am Sita, daughter of the earth, bound by the fire of truth. This bloom is my witness. मैं ही हूं इस संसार का दथर का अधिपति। ආයිබෝවන් කියලා පිළිගන්න travel with Tishan YouTube channel එකට ඔයාලා හැමෝම ඉතින් ඔයාලා thumbnail එක දැක්කම දකින්න ඇති අපි අද කොහෙටද යන්නේ කියලා මම දැන් ඉන්නේ ලස්සන තේවත්තක් මැද. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද අපි වීඩියෝ එකේ යන්නේ රාවණ රජුව සම්බන්ධ තැන් කිහිපයකට. ඉතින් මේ රාවණ රජුගේ තැන් ඉතින් ටිකක් අద్භූතයි කියලා ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ලංකාව ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ රාවණලගේ රාවණ ගුහාව ඔයගේ සම්බන්ධ තැන් ගැන රාවණ ගැන හොයන ගොඩක් අය ලංකාවේ ඉන්නවා. ඉතින් අපි ඒක තමයි මේ විදිහට රාවණල ගැන වීඩියෝ එකක් කරන්න හිතුනේ. රාවණල සහ රාවණ සම්බන්ධ ස්ථාන ගැන. ඉතින් අපි අද යන්නේ මුලින්ම රාවණ පන්සලට. එතනට ගිහිල්ලා අපි ඊගොල්ලෝ ලොකේෂන් එකට යමු. එහෙනම් අපි යමු රාවණ පන්සලට. අපි දැන් මේ පහු කරගෙන යන්නේ සුන්දර තේවත්තක්. මේ හැටියට අතට කිතල් ඇල්ල කියලා. මේ රාවණ ඇල්ලට මේ රාවණ ඇල්ලට සහ රාවණ පන්සලට මේ කිතල් ඇල්ල හල්පි පාරවල් දෙකෙන් යන්න පුළුවන්. මම දන්නේ විදිහට දෙකෙම එක දුර තියෙන්නේ. දැන් අපි මේ පහු කරගෙන යන්නේ කිතල් ඇල්ල තේවත්ත මැදින් තමයි අපි යන්නේ. මේ පාරේ මේ යන්නේ පයින් ඇත්තටම. එහෙම නැත්නම් ස්කූටර් වලින් තමයි යන්නේ. ඒක නිසා තමයි අපි මේ වැඩේට ස්කූටරයක් තෝරගත්තේ. ඉතින් අපි වැඩේට එක්ක එකතු වෙන පර්හන් එයා තමයි අපිට මේ ගොඩක් උදව් කරන කැමරා කරන්න එහෙම ඔක්කොටම. ඉතින් මේ දැන් පහු කරන්නේ තාම අපි ඉන්නේ කිතල්වල තේවත්තේ. අතන මාර ලස්සනයි මෙතන. ඈතින් මේ දෙමළ කට්ටිය ඇවිල්ලා තේ දරුන එනවා පේනවා. මාර දර්ශනයක් තියෙන අතන මෙතන. ඉතින් අපි මේ යන පාරේ අතරමඟ නැවතුවා. දැන්ට ඇල්ල නගරෙම ලස්සනටම පේනවා. අපි එහෙනම් මෙතන නතරලා ඇල්ල නගරේ බලලා ඇල්ලට යමු. ඉතින් තවත් ඇල්ලට ඉතාමත් පොඩි වෙලාවක් තියෙන ඇල්ලට යන්න. ඉතින් මේ හරිය යනකොට ඔයගොල්ලෝ හරිම ප්‍රවේශමෙන් යනවනේ මේ පාර ගොඩක් වංගු තියෙනවා. ඒක නිසා හරිම ප්‍රවේශමෙන් යනවනේ කිතල්වල මෙන්න මේ පාරෙන් එනකොට. මේ හල්වේ පාර අතර පිළි පාර මේ එහෙම බය වෙන්න දෙයක් නැහැ. මේ පාර යනකොට අතර ප්‍රවේශමෙන් එන්න ඕනේ. තව චූටි දුර ඇල්ලට තියෙන. එහෙනම් ඉතින් අපි ඇල්ලේදී හම්බෙමු.
දැන් අපි මේ පාරෙන් යන්න ඕනේ කෙලින් පාරේ. ඔන්න මේ හරිය බෝඩ් එකක් ගහලා තියෙනවා අපේ රාවණ පන්සලට යන්න. මේ පාර දිගේ දිගටම යන්න ඕනේ. අතර මේ හරිය මාර වංගුවක් විතර මේ හරිය ඉතාම ප්‍රවේශම් වෙන්න ඕනේ. ඊළඟට අතර මේ පැත්තේ හොටෙල් උත් යන්නේ රාවණ කියලා ඒ ටීම් එකට යන්නේ රාවණාගේ මේ රාවණාගේ සම්බන්ධයෙන් තමයි යන්නේ. මෙතන ඉඳන් තව රාවණාගේ පන්සල තියෙන කිලෝමීටර් 1.5යි. අපි අතර ගොඩක් ළඟට ඇවිල්ලා තියෙන පන්සල. මෙන්න මේ උඩ පාර තමයි රාවණවැල්ල පන්සලට යන්න ඕනේ. ඇත්තට මේ පාර ටීවීල් එකකට බයික් එකකට නම් එන්න පුළුවන්. නැතුව මේ කාර් එකකට වගේ නෑ ටිකක් අමාරු ඇත්තරම. එන්න බැරි නෑ හැබැයි පුළුවන්. හැබැයි ටිකක් අමාරු. ඉතින් ඔයාලට බලන්න මේ කඳු වැටිය. මෙන්න මේ කඳු වැටිය තමයි මිනි ඇඩල්ස් පීක්. ලස්සන පේන අතර මේ කඳු වැටිය. අපි රාවණ පන්සලට ඇවිල්ලා ඉන්නේ. ඉතින් හාමුදුරුවොත් එක්ක පොඩ්ඩක් කතා කරගෙන අපි හැම රාවණ ගුහාවට යමු. ඔයගොල්ලෝ රාවණ ගැන ගොඩක්ම හොයනවා නම් මෙන්න මෙතන බෝඩ් එකේ රාවණවැල්ල පන්සලයි රාවණවැල්ල ගුහාවයි ගැන විස්තර තියෙනවා. පොඩ්ඩක් බලන්නකෝ ඒ ගැන. ඔයාලා මේ රාවණවැල්ල බලන්න යනවා නම් උදේ 7 ඉඳන් 5:30 දක්වා කාලයේදී මෙතන වාහන නවත්තලා උඩ රාවණ ගුහාවට සහ විහාරස්ථානට යන්න පුළුවන්. ඊට පස්සේ ආවොත් මෙතන වාහන නවත්තන්න බෑ. ඒ වගේම රාත්‍රී කාලේ ආවත් මෙතන වාහන නවත්තන්න බෑ. මේ හරිය වාහන පාක් කරන්න පුළුවන් රාවණ ගුහාව හරි පන්සල හරි බලන්න යන අයට විතරයි. රාවණවැල්ල පුරාණ රජමහා විහාරයේ ඥානානන්ද ස්වාමීන් වහන්සේ අපට පැවසුවේ මේ ගමේ ගොඩක් ඉඩම් පන්සලට අයිති බවයි. මේ ගමේ තියෙන ඉඩම් වල වැඩි කොටසක් මේ මිනිස්සු ගොවිතැන් කටයුතු තමයි සිදු කරනු ලබන්නේ. ඉතින් හාමුදුරුවෝ අපිට පැවසපු ආකාරයට මේ ගොවිතැන් වලින් කොටසක් ඒගොල්ලෝ පන්සලට දෙන්නත් අමතක කරන්නේ නැහැ. ඉතින් මේ පන්සල නිර්මාණය කළ තියෙන වළගම්බා රජුරුව. ඉතින් වළගම්බා රජුරුව මේ හරිය සංගවිලා සිටින කාලේ අතුරුයි තමයි මේ පන්සල නිර්මාණය කළා තියෙන්නේ. ඒ වගේම දෝව පන්සල නිර්මාණය කළා තියෙන වළගම්බා රජුරුව. මේ පන්සලට එන විදේශිකයන්ගෙන් ගොඩක් අය ඉන්දියානු ජාතිකයන්. මේගොල්ලෝ මේ පන්සල ගැන මේ ගුහා ගැන විස්තර ගොඩක් අහනවා කියලා තමයි ස්වාමින් වහන්සේ අපිට පැවසුවේ. 1970 ගණන් වල පුරාණ විද්‍යාඥයෙක් මේ පන්සල නැවතිලා මේ පන්සලට ඉහළින් තියෙන රාවණ ගුහාවේ කැණීම් කටයුතු කරලා තියෙනවා. ඉතින් මේ කැණීම් කටයුතු වලදී හිස් කබලක් සොයාගන්න සමත් වෙලා තියෙනවා.
ඉතින් මේ ගැන ඔයාලට මතක ඇති ඔයාලගේ ඉතිහාසයේ පොතේදී සඳහන් වෙලා තියෙනවා. ආහියංගල රාවණා ගුහාව කියලා ඔයාලට මතක ඇති ඉස්සර පොත්වල සඳහන් වෙලා තිබ්බා. මෙම විහාරස්ථානයේ පාලන කටයුතු සිදුවෙන්නේ නුවරින්. ඇත්තට මේ විහාරස්ථානය යුනෙස්කෝ එකට සම්බන්ධ වෙලා තිනවා. යුනෙස්කෝ කියන රටවල් 100 ගණක් තියෙන සංවිධානයක්. ඒ හින්දා මේ පන්සල කිසිම වෙනස්කමක් කරන්න බෑ කියලා තමයි ස්වාමීන් වහන්සේ අපිට පැවසුවේ. සමහර විදේශිකයෝ මේ විහාරස්ථානය අසල ඩ්‍රෝන් වල යම් ප්‍රශ්න ඇති කරගෙන තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකේ ඔක්කොටම ස්වාමීන් වහන්සේගෙන් අවසර ගත්තා. ඩ්‍රෝන් එක යවන්නේ වටයි ඔක්කොටම අවසර ලබා ගත්තා. එහෙනම් අපි යමු රාවණා පුරාණ රජමහා විහාරස්ථානයේ පිළිම වහන්සේලා ටික දැක බලා ගන්න.
ඉතින් මේ තමයි අපේ පුරාණ රජ කෙනෙක් කරන වලගම්බා රජු ඉදි කරපු ඒ විහාරය. ඇත්තට මේකේ පසු ප්‍රතිසංස්කරණය කළා තියෙනවා මේ විමල ධර්මසූරිය රජුරෝ. ඉතින් ඔයාලා බලන්න මේ විහාර ගෙදර මේ උඩ වහලට ගලක් තමයි තියෙන්නේ. හොඳට බලන්න ගලක් තමයි තියලා තියෙන්නේ. මේක ඇත්තට ඒ කාලේ මේ විලාසිතාවක් තමයි අපිට ස්වාමීන් වහන්සේ පැවසුවේ. ඇත්තට මේ ඇතුලේ තියෙන ටිට් එකටවත් මොකකටවත් හානියක් කරන්න බෑ. මේ ස්වාමීන් වහන්සේ කෙනෙක්ටවත් මේකට මේ අතක්වත් තියන්න බැරිලා ඒ ස්වාමීන් වහන්සේ කිව්වා මේ දෙයට පන්සල පිහදන්නවත් බෑ කියලා. මොකද මේ දැන් මේ බුදු පිළිම හදලා තියෙන තීන්ත ගොඩාක් පැරණි ඇත්තටම. මේවා ගල් වලින් එහෙම කුඩු කරලා තමයි අරන් තියෙන්නේ. ඒකින්ද මේ දෙදි කැලිකින්වත් මේ පිළිම වහන්සේලා පිහදමුවොත් තමයි පේන්ට් එක ඔක්කොම යනවා කියලා ස්වාමීන් වහන්සේ කිව්වා. එහෙම වුණොත් එහෙම මේ ඇත්තටම සිර දඩුවම් එහෙම නියමන කියලා තමයි ස්වාමීන් වහන්සේ අපිට පැවසුවේ. ඇත්තට මේ පන්සල මාර නිස්කලංක පෙනුමක් තියෙනවා. ඒ වගේම මේ පන්සලට ඔක්කොම ඇල්ල කඳු වැටි ඔක්කොම පේනවා අර පැත්තේ. ඉතින් ඇත්තටම මේ පන්සල වෙනස් විදිහකට හදලා තියෙන පන්සලක්. ඉතින් දැන් අපි මේ හරිය ඉඳන් මේ පන්සලේ ඉඳන් රාවණා ගුහාවට ටිකක් උඩට යන්න ඕනේ. මීටර් 500ක් විතර උඩට යන්න ඕනේ. එහෙනම් ඉතින් අපි රාවණා ගුහාවට යමු. මෙන්න මේ හරියෙන් ඇතුළට තමයි රාවණා කේව් එකට යන්න තියෙන්නේ. එහෙනම් අපි යමු. මේ පාරේ දෙපැත්තෙම ගස්වැල් තියෙනවා. ඒ වගේම සත්තු ටිකක් ඉන්න මේ දෙපැත්තේ ලේඩ්ඩු කුරුල්ලු වගේ සත්තු ඉන්නවා. මෙතන මීටර් 500ක් උඩට යන්න තියෙන්නේ. පඩිපෙළ දාලා මේ පාර හදලා තියෙන්නේ. මේක 2000 අවුරුද්දේ හදලා තියෙන්නේ. මේ ඇල්ල ප්‍රාදේශීය සභාවෙන් කිව්වා අපේ ස්වාමීන් වහන්සේ මේක පඩිපෙළ දාලා මේ ගුහාව ගාටම ගෙනල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේ පඩිපෙළ කැඩිලා ආයෙ අලුත් වැඩිය කරලා තියෙනවා. එහෙනම් අපි යමු අපිට. ඉතින් අපි මේ රාවණා ගුහාවට යන අතරමඟ පාරේදී පොඩ්ඩක් නැවතුණා. මොකද මෙතන පහළ ටිකට් ගන්න අංකල් කිව්වේ මෙන්න මේ හරියට ආවට පස්සේ අර ඈත ගල්වල මේ රාවණා භාවනා යෝගයේ ඉන්න රූපයක් සහ සීතා දේවිගේ රූපයක් ගහලා තියෙනවා කියලා. ඉතින් අපි බලමු මෙතනට ඒ රූප පේනවා කියන්නේ අර ඈත පර්වත වල. ඉතින් මේක මහ ලොකුවට පේන්නේ නැහැ. ඔයලත් පොඩියට දකින්නේ නිකන් පැල්ලමක් වගේ මේක යන්තම් පේනවා ඇත්තටම. ඉතින් මේ පරිසරය ගැන කිව්වොත් ඇත්තටම මෙතන මහ අద్భుත පරිසරයක් තියෙන්නේ. අවටින් කුරුල්ලෝ කෑ ගහනවා, අමුතු පුදු සත්ත්ව කෑ ගහනවා. ඉතින් මේ ඇත්තට මේ හැරි ටිකක් අඳුරුයි. අර ඈතට අරහෙට පේන විතරයි අවුව වැටලා තියෙන්නේ. ඉතින් අපි මේ පාර්කෙ දිගේ රාවණා ගුහාවට ගිහිල්ලා බලමු. ඉතින් අපි රාවණා ගුහාව ළඟට වෙලා තියෙන්නේ.
ඇත්තටම මාර මහන්සි අපි වතුර එකක්වත් ගෙනාවේ නැහැ. ඔයගොල්ලෝ මේ හරියට එන වතුර එකක් ගෙන ඇත්තට තිබ්බහම මෙතන මේ මෙතන එක එක සත්තු කෑ ගන්න සද්ද ඇහලා ඇත්තට මේක මේ කැලෑවක් නේ ගොඩක් සත්තු ඉන්නේ. ඉතින් ප්‍රවේශමෙන් ඔයගොල්ලෝ යන්න. අපිට ටික දුරයි තියෙන්නේ රාවණ ගුහා බලන්න. හරි අපි රාවණ ගුහාට ඇවිල්ලා ඉන්නේ. මාර මහන්සි ඇතනම එන පඩි ගොඩක් නේද අපි අන්තිමේදී රාවණ ගුහාට ආවා. ඉතින් මම මේ හරියට එනකොට මේ ටෝච් එකක් ගන්න මොකද මෙතන ඇතුළ කළුවරයි. එහෙනම් අපි ඇතුළට යමු රාවණ ගුහාට. ඉතින් මෙන්න මේ පඩිපෙළදිග උඩටම යන්න ඕනේ රාවණ ගුහාවේ. මේ හරිය උමම් මාර්ග තුනක් තියෙනවා. එක උමම් මාර්ගයක් යන දිනේ දෝව පන්සලෙන් අනිත් මේ උමම් මාර්ගයෙන් තියෙන නිල්දිය පොකුණේ. අනිත් එක යන දිනේ සීතාඇලිය කෝවිල ගාවින්. ඒක කියන මේක දිගේ උඩටම යන්න. I am the Lord of Lanka, master of this. Let no god or mortal challenge my reign. උඩට යන තියක් නෑ. මෙතන ඔන්න මේ හරිය තමයි මේ එක උමම් මාර්ගයක් තියෙනවා කියන්නේ. අනිත් උමම් මාර්ගෙත් මේ හරිය තියෙන්නේ. ඔයාලට යන්න පේන්නේ පොඩි සිදුරක් වගේ දිනවා. අනිත් එක නම් පේන්නේ නැහැ අතන කොහෙද තියෙන්නේ කියලා. ඉතින් වවුල ඇත්තට සෑහෙන ගොඩක් ඉන්න. ඒ වගේ මෙතන වවුල ජනගල මාරම ගඳ ඇත්තටම. ඉතින් මේ තමයි රාවණ ගුහාව. ඉතින් ඔයාලත් මෙතනට එන්න. ඇවිල්ලා මේ තැන විනාශ නොකර තියාගන්න කියලා කැමැති මතක් කරන ගමන් මේ වීඩියෝ එක අදට ඉවර කරලා තවත් මේ වගේ වීඩියෝ එකක් හමු.